සුබ දවසක් දරුවනේ 10 වෙනි ඍණායන සෙට් එක. මෙතනදී ඍණායන ගොඩක් තියෙනවා. ඒ තමයි හේලයිඩ්. ඔයාලා දන්නවා 7 වෙනි කාණ්ඩේ ගත්තාම ෆ්ලෝරින්, ක්ලෝරින්, බ්‍රෝමින්, අයඩින් සහ ඇස්පර්ටින් ඉන්නවා. අපි ඇස්පර්ටින් සාමාන්‍ය වැඩි පාවිච්චි කරන්නේ නැහැ විභාගෙදී. එතකොට මෙන්න මෙතනදී ෆ්ලෝරින් කියන කෙනාත් 7 වෙනි කාණ්ඩේ නොවන කෙනෙක් විදිහට තමයි ගොඩක් වෙලාවට එයාගේ ක්‍රියාවන් දක්වන්නේ. ඔයාලට මතක ඇති ලිතියම් කියන කෙනාත් පළවෙනි කාණ්ඩේ නොවන කෙනෙක් වගේ තමයි එයාගේ ක්‍රියාවන් දක්වන්නේ. මෙන්න මෙතනදී මම මුලින්ම කරන වැඩේ මේකට lead nitrate පරීක්ෂාවට භාජනය කරනවා. හේලයිඩ් අන්තර්ගත ද්‍රාවණයට lead nitrate එකතු කරාම ෆ්ලෝරින් තියෙනවා නම් lead fluoride සුදු පාට අවක්ෂේපය ලබා දෙනවා. ක්ලෝරින් Cl- එක ක්ලෝරයිඩ් එක තියෙනවා නම් PbCl2 සුදු පාට අවක්ෂේපය ලබා දෙනවා. එතකොට PbF2 සහ PbCl2 කියන මේ දෙන්නම සුදු පාටයි. ඊළඟට Br- එක තිබ්බොත් තමයි PbBr2 ලා කහ පාට අවක්ෂේපයක් ලබා දෙනවා. අයිරන් තිබුණොත් එහෙම PbI2 තද කහ පාට අවක්ෂේපයක් ලබා දෙනවා. මෙන්න මේ PbI2 තද කහ පාටයි කියන එක විභාගයට ගොඩක් වෙලාවට චෙක් කරන තැන. හොඳට මතක තියාගන්න. ඊළඟට මම කරන වැඩේ සිල්වර් නයිට්‍රේට් පරීක්ෂාවට භාජනය කරනවා. මුලින්ම මේකෙදි කරන්නේ හේලයිඩ් අන්තර්ගත වෙන ද්‍රාවණයට තනුක HNO3 ඉදලා රත් කරනවා. තනුක HNO3 එක දාන්නේ මේකේ වැඩිපුර Cl- තිබ්බොත් සහ වැඩිපුර S ඍණදක තිබ්බොත් මේ කට්ටිය ඉවත් කිරීම සඳහා. මොකද ඒවා තිබුණොත් එහෙම අපිට පරීක්ෂණය හරියට නිරීක්ෂණ ලැබෙන්නේ නැහැ. එහෙම රත් කරාට පස්සේ මේක නටන තුරු රත් කරන්න ඕනේ. ඊට පස්සේ මම මේකට සිල්වර් නයිට්‍රේට් එකතු කරනවා. මෙතනදී ක්ලෝරයිඩ් එක තිබ්බොත් එහෙම සිල්වර් ක්ලෝරයිඩ් සුදු පාට අවක්ෂේපයක් ලැබෙනවා. Br- එක තිබ්බොත් එහෙම සිල්වර් බ්‍රෝමයිඩ් ලා කහ පාට අවක්ෂේපයක් ලැබෙනවා. ඒත් එක්කම අයරන් තිබ්බොත් එහෙම සිල්වර් අයඩයිඩ් තද කහ පාට අවක්ෂේපයක් ලැබෙනවා. තවත් කාරණයක් මේ තුන් දෙනා ඇමෝනියා වලදී විවිධ විදිහකට ප්‍රතික්‍රියාවන් දක්වනවා. තනුක ඇමෝනියා තුල සිල්වර් ක්ලෝරයිඩ් කියන සුදු පාට අවක්ෂේපය දිය වෙනවා. ඒත් එක්කම සිල්වර් බ්‍රෝමයිඩ් කියන අවක්ෂේපය ලා කහ පාට අවක්ෂේපය තනුක ඇමෝනියා තුල දිය වෙන්නේ නැහැ. නමුත් සාන්ද්‍ර ඇමෝනියා තුල දිය වෙනවා. එතකොට සිල්වර් ක්ලෝරයිඩ් කියන එක නා තනුක ඇමෝනියා තුල දිය වෙනවත් එක්කම එහෙනම් යා සාන්ද්‍ර ඇමෝනියා තුල කොහොමද දිය වෙනවා. හැබැයි සිල්වර් අයඩයිඩ් කියන තද කහ පාට අවක්ෂේපය ඇමෝනියා තුල දිය වෙන්නේ නැහැ. තේරුණාද? ඊළඟට මේ ෆ්ලෝරින් කියන කෙනා හරිනම් යාගේ KSP ගුණිතය අනුව සිල්වර් ෆ්ලෝරයිඩ් කියලා අවක්ෂේපයක් හදන්න ඕනේ. නමුත් ද්‍රාවණය තුල ෆ්ලෝරින් එහෙම නැත්නම් ෆ්ලෝරයිඩ් එක වැඩිපුර තියෙනවා නම් මෙන්න මෙයා AgF2 ඍණයක කියන අයනය හදලා දිය වෙන ප්‍රවණතාවයක් තියෙනවා. ඊළඟට මම කරන වැඩේ ක්ලෝරින් දියර පරීක්ෂාවට භාජනය කරනවා. මේකෙදි කරන්නේ ක්ලෝරයිඩ් එහෙම නැත්නම් බ්‍රෝමින් ක්ලෝරින් දිනනවා නම් අපිට Cl- එක හඳුනා ගන්න බෑ. මෙතනදී F- එකත් හඳුනා ගන්න බෑ. Br- සහ අයරණ විතරයි අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී කරන්නේ අදාළ අයනයේ තියෙන ද්‍රාවණයට අපි CCl4 හෝ CH3 කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ් වගේ කෙනෙක් දාලා මේකට Cl2 බුබුලනය කරනවා. එහෙම වුණාම මෙතන ඔක්සිකරණ සහ හරණ ක්‍රියාවලියක් තමයි සිද්ධ වෙන්නේ. Cl2 කියන එක නා Cl- එක බවට ඔක්සිහරණය වෙනවා. එයාගේ ඔක්සිකරණාංකය අඩු වෙනවා 0.2 ඍණයක දක්වා. එතකොට මේක ඇතුළේ තියෙන Br- එක තිබුණොත් එහෙම එයාගේ ඍණයක Br2 කරගන්නවා 0 කරගන්නවා. ඔක්සිකරණය කරගන්නවා. ඒත් එක්කම අයරණ තිබුණොත් එහෙම එයා I2 කරගන්නවා. ඍණයක ඔක්සිකරණාංකය 0 කරගන්නවා. එතකොට මෙන්න මේ Br2 කියන කෙනා වායුවක් සාමාන්‍යයෙන් තියෙන හරියද? එතකොට මෙන්න මෙයා සහ නිද්‍රව්‍ය නේද? එතකොට යා නිද්‍රව්‍ය හන්ද අපි ගන්න ඕගනික් ලේ එක. ඕගනික් ලේ එක නිද්‍රව්‍ය කෙනෙක්. ඕගනික් ලේ වල නැත්නම් කාබනික ද්‍රාවණ තුල නිද්‍රව්‍ය කට්ටිය ගොඩක් හොඳින් දියවන හන්ද මේ Br2 කියන කෙනා ජලීය මාධ්‍ය ඉඳලා ඕගනික් ලේ එකට පැමිණෙනවා. එතකොට ඕගනික් ලේ එක නැත්නම් කාබනික ස්තරය තැඹිලි පහටට පේන්න ගන්නවා. අයරණ තිබිලා I2 හැදුනොත් එයාත් නිද්‍රව්‍ය කෙනෙක්. එයාත් කාබනික ස්තරයට පැමිණෙලා දම් පාටට පෙන්වන්න ගන්නවා. බැරි වෙලාවත් Br- එක සහ අයරණ කියන දෙන්නම හිටියොත් මේ වැඩේ කරනකොට මුලින්ම අයරණ කියන එක නා I2 බවට පත් වෙනවා. එතකොට මුලින්ම ස්තරය දම් පාටට වෙලා පස්සේ තමයි Br- එක Br2 බවට පත් වෙන්නේ. එතකොට තැඹිලි පාටට හැරෙනවා. මේක තමයි ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ හේලයිඩ් සම්බන්ධව.